අයිබෝවන් ඔයාලා එකතු වෙන්නේ Science for You channel එකත් එක්ක. අපි අද කතා කරන්න යන්නේ වෙනස්ම මාතෘකාවක් පිළිබඳ. ලෝකේ තියෙනවා රසවත් ආහාර වර්ග විශාල ප්‍රමාණයක්. ඔයාලා කවදාවත් හිතලා තියෙනවද මේ ආහාර මේ විදිහට රසවත් වෙන්නේ ඇයි කියන එක ගැන? ආහාර වලට එකතු කරන විවිධ ද්‍රව්‍ය නිසා ආහාර රස වෙනවා. ඒ ද්‍රව්‍ය වලට අපි රසකාරක කියලාත් කියනවා. මේ රසකාරක වල ප්‍රධාන වශයෙන් අඩංගු වෙන්නේ රසායනික සංඝටක. ආහාර වල රස ඇති කරන රසායනික සංඝටක වලින් ප්‍රධාන තැනක් ගන්නේ ඇමයිනෝ අම්ල. මේ ඇමයිනෝ අම්ල වලින් ඇති කරන ප්‍රධාන රසයක් ගැන අපි අද කතා කරමු. ඇමයිනෝ අම්ලයක් කියලා කියන්නේ නයිට්‍රජන් අඩංගු රසායනික සංඝටකයක්. ඒ වගේම ප්‍රෝටීන හැදිලා තියෙන කුඩා මේකකයක් අපි ඇමයිනෝ අම්ල කියලා හඳුන්වනවා. ලෝකයේ ඇමයිනෝ අම්ල රාශිය මේ විදිහට අඳුනගෙන තියෙනවා. එතනින් සමහර ඇමයිනෝ අම්ල අපිට පැණි රස ඇති කරලා දෙනවා. සමහර ඇමයිනෝ අම්ල අපිට තීත රස ඇති කරලා දෙනවා. මේකට අමතරව අපේ දිවට අඳුන ගන්න පුළුවන් ඇඹුල් රස, සාලුණු රස. රසවත් බව කියන්නේ වචනේ විස්තර කරන්න හරි අමාරු අත්දැකීම. හේතුව තමයි මිනිස්සෙක් ආහාරයක් රස විඳින්න සංවේදක කීපයක් භාවිතා කරන නිසා. ඒක එකක් තමයි ආහාරය කියන සුවඳ. අනික ආහාරයක් අපේ අතේ ස්පර්ශ වෙන විදිය. අනිත් දේ තමයි ආහාරයේ තියෙන ප්‍රසන්න පෙනුම. මෙතනින් වැදගත්ම දේ තමයි ආහාරයෙන් අපේ දිව මත ඇති කරන රස. මේ සියල්ලකම එකතුව අපි කෑමක තියෙන රසක් කියලා කියනවා. මේ ඇමයිනෝ අම්ල වලින් පහසුවෙන්ම හොයාගන්න පුළුවන් ඇමයිනෝ අම්ලයකට අපි ග්ලූටමේට් කියනවා. මේ ග්ලූටමේට් කියන ඇමයිනෝ අම්ල නිසා දැනට ඔයාලා ඉගෙනගෙන තියෙන රස වර්ග හතරට අමතරව පස්වෙනි රසය අපිට ඇති කරනවා. අන්නේ රසයට අපි උමාමි රසය කියලා කියනවා. උමාමි රසය ඇති කරන්න පුළුවන් නැවුම් මෙලවලු පළතුරු. ඒ වගේම නැවුම් මස් මාළු වලට. අක්කාලි කියන්නේ උමාමි රසය පහසුවෙන් අපිට විඳින්න පුළුවන් එක ආහාරයක්. මේකට අමතරව ගෝවමල්, බඩිරිඟු, බිම්මල් මේ වගේ ද්‍රව්‍ය වල උමාමි රසය පහසුවෙන් හොයා ගන්න පුළුවන්. ඒකට අමතරව අලුතින් අල්ලගත්ත මාළු වර්ගවල උමාමි රසය බහුලව තියෙනවා. ග්ලූටමේට් වලට අමතරව අලුතින් අල්ලගන්න මාළුන්ගේ තියෙන ඉනොසිනේට් සහ ගුවනලේට් කියන රසායනික සංයෝග උමාමි රසයට හේතු වෙනවා. උමාමි රසය ලෝකයේ පළවෙනියටම අනාවරණය කරන්නේ ජපන් ජාතික විද්‍යාඥයෙක් වන කිකුනේ ඉකිඩා කියන විද්‍යාඥයා විසින්. අලුත් එළවලු පළතුරු සහ අලුත් ආහාර තුල විතර පහසුවෙන් උමාමි රසය හොයාගන්න පුළුවන් වෙන්නේ කියන එක ගැන අපි දැන් බලමු. මේකට හේතුව තමයි අලුත් ස්වභාවික ආහාර තුල IMP සහ GMP කියන රසායනික සංයෝග වැඩි වශයෙන් තියෙනවා. ඉනොසින් මොනොෆොස්ෆේට් සහ ගෝනිසින් මොනොෆොස්ෆේට් කියන සංයෝග වැඩිපුර අලුත් ස්වභාවික ආහාර තුල තියෙන නිසා ඒවා තුල පහසුවෙන් අපිට උමාමි රසය හොයාගන්න පුළුවන්. ආහාරයක් කල්ගත වෙනකොට මේ GMP සහ IMP කියන සංයෝග බිඳ වැටීමට ලක් වෙනවා. බිඳ වැටීමට ලක් වෙලා ඉනොසින් සහ හයිපොසෙන්තින් කියන සංයෝග නිර්මාණය කරනවා. මේ සංයෝග ආහාර වලට ඇති කරන්නේ පිත්ත රස. මේ නිසා පරණ වෙන ආහාරවල උමාමි රසය අපිට හොයාගන්න අමාරු වෙනවා. මීට අමතරව උමාමි රසය ඉතා ඉක්මනින් විඳින්න පුළුවන් රසායනික රසකාරකයක් තමයි MSG කියන්නේ. එහෙම නැතිනම් මොනෝසෝඩියම් ග්ලූටමේට්. මොනෝසෝඩියම් ග්ලූටමේට් හැදිලා තියෙන්නේ ග්ලූටමේට් කියන ඇමයිනෝ අම්ලය සහ සෝඩියම් විශාල ප්‍රමාණයක් එකතු වෙලා. ඉතින් උමාමි රස ඉක්මනට බලන්න ඕන නම් මොනෝසෝඩියම් ග්ලූටමේට් ආහාරයකට එකතු කරලා බලන්න. ඒ නිසා තමයි මොනෝසෝඩියම් ග්ලූටමේට් එහෙම නැතිනම් අජිනෝමෝටෝ ආහාරයකට එකතු කරාම ඒ ආහාරය අනිත් ආහාර වලට වඩා රසවත් වෙන්නේ. උමාමි රසය ගැන මීට වඩා දේවල් ඔයාලා දන්නවනම් ඒවා අපිට කියන්න. මේ වගේ වීඩියෝස් වලට ඔයාලා කැමති නම් මේ වගේ අලුත් දේවල් ඉගෙන ගන්න ඔයාලා කැමති නම් එන්න අපේ YouTube channel එකට. ඇවිත් Science for You channel එක subscribe කරන්න.